ආයිබෝන් යාළුවනේ අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපේ ගාව තියෙන Increse සමගම නිෂ්පාදනය කරන ලද ඕනම graphic වර්ගයක dedicated video memory කියන section එක double කරගන්න හැටි සරලවම කිව්වොත් ඔයාලට dedicated video memory කියන section එකේ MB 32ක් තියෙනවා නම් ඔයාලට ඒක MB 64 කරගන්න පුළුවන් MB 64 තියෙනවා නම් ඔයාලට MB 128 කරගන්න පුළුවන් ඔයාලගේ ඒ වගේ තියෙන ඕනම ගාණක් ඩබල් කරගන්න පුළුවන් මේ ක්‍රමය භාවිත කරලා ඔයාලට කරන් තියෙන්නේ හරිම පොඩි දෙයක් පොඩි වැලියු එකක් එක කරගන්න වැලියු එකක් බිංදුව තියෙන 0 තියෙන එකක් එක කරගන්න තමයි තියෙන්නේ හරිම ලේසි මේක කරන්න එහෙනම් අපි වැඩි කතා කරනකොට වීඩියෝ එකට යමු build it me YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න ඊට හැපැත් තියෙන bell icon එකත් click කරලා ඔයාලට මම වීඩියෝ එකක් දාපු හැටිම notification එක උත් ඔයාලා ළඟට ගෙන්න ගන්න එහෙනම් අපි වැඩි කතා කරනකොට යමු වීඩියෝ එකට හරි යාළුවනේ මුලින්ම ඔයාලා බලන්න ඕනේ ඔයාලගේ graphic ප්‍රමාණය කොච්චරද කියලා ඒක බලන්න මෙහෙමයි මුලින්ම ඔයාලා mouse එකේ right click කරන්න එතකොට එන මේ bar එකේ මෙන්න මේ screen resolution කියන එක තෝරන්න මම මේක කරන්නේ Windows 7 වලින් ඔයාලට Windows 10 8.1 කියන Windows version වලින් මේක ඔයාලට කරගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන advanced setting වලට යන්න ඕනේ Windows 8 වලත් මෙහෙමමයි තියෙන්නේ Windows 10 වල නම් චුට්ටක් වෙනස් වෙනවා ඒක ඔයාලට මෙහෙමමයි තියෙන advanced setting කියලා එතනින් තව පොඩි දිග වාක්‍යයක් වගේක් තියෙනවා ඒකේ බහම ඔයාලට මේක බලා ගන්න පුළුවන් එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මගේ dedicated video memory කියන එක මෙන්න මේ දෙවණියට මෙන්න මේකෙන් දෙවණියට බලා ගන්න පුළුවන් ඒකේ මගේ MB 64ක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ 64ක් මගේ MB 64ක් මේ විදිහට තියෙනවා දැන් අපි බලමු මේක වැඩි කරගන්නේ කොහොමද කියලා ඒක කරන්න හරිම ලේසි ඔයාලා මුලින්ම මේ search bar එකට ගිහිල්ලා මේක type කරන්න මම මේ type කරන regedit කියලා මෙහෙම type කරාට පස්සේ ඔයාලට මේ වගේ උඩිනුත් බලා ගන්න පුළුවන් ඒක වැටෙනවා ඒක click කරන්න හරි යාළුවනේ අපි ඊට පස්සේ මේ registry editor කියන එකට ගියාට පස්සේ අපි එතනින් මුලින්ම තෝරගන්න ඕනේ මෙන්න මේ HK local machine කියන මේක අපි double click කරන්න ඕනේ එතකොට මෙතනින් අපි තෝරගන්න ඕනේ මෙන්න මෙතන යටම තියෙන system කියන එක මම ඒකක තෝරගන්නවා system කියන එක ආවට පස්සේ අපි එතනින් තෝරගන්න ඕනේ මෙන්න මේ උඩම තියෙන එක control set 001 කියන එක හරි ඒක තේරුවටත් පස්සේ අපි තෝරගන්න ඕනේ control එතන තියෙන control කියන එක ඒක උඩින්ම අපිට බලා ගන්න පුළුවන් ඒකේ බම ටිකක් දිග ගොඩක් වෙනවා ෆයිල් ඒ ෆයිල් වලිනුත් අපි ඒ උඩම හරි වගේ තියෙනවා class කියන ෆයිල් එක ඒක සිලෙක්ට් කරගන්න ඕනේ මෙතනදී තමයි අපිට ගොඩක්ම ප්‍රවේශම් වෙන්න ඕන තැන ඒකේ බය වෙන්න දෙයක් නැහැ මෙතනදී තමයි අපිට හරියම එක තෝරගන්න වෙන්නේ අපිට මෙතනින් දැන් මේ class කියන එකට ගියාට පස්සේ මේ විදිහට මෙතනින් තියෙන 13 වෙනි එක තමයි අපි තෝරගන්න ඕනේ මම මෙතන 13 බලනවා 1 2 3 6 7 8 9 10 11 12 13 මෙන්න මේ 4D 968 කියන එක 4D 36E 968 කියන එක මම මේක දැන් ඩිස්ප්ලේ එක වල ඩිස්ප්ලේ වෙනවා පේනවා ඇති මෙන්න මේක තෝරගන්න ඕනේ මේක class කියන ටැබ් එකේ ඉඳලා මෙන්න මේ උඩ මේකේ ඉඳලා 13 වෙනි එකට තමයි තියෙන්නේ ඔයාලා ඒක ඩබල් ක්ලික් කරන්න ඒක ඩබල් ක්ලික් කරාට පස්සේ එතන එනවා දෙකක් එනවා 0.4ක් එනවා ඊට වඩා properties කියලා එකක් එනවා ඔයාලා මේක සිලෙක්ට් කරන්න ඕනේ 0.4 තියෙන එක ඒක ඔයාලා මේ වගේ සිලෙක්ට් කරාට පස්සේ මේ විදිහට 0.4 තියෙන එක සිලෙක්ට් කරාට පස්සේ මේ වගේ එකක් එනවා ඔයාලට පේනවා ඒකේ ඔයාලා යටටම යන්න ඕනේ
ටිකක් යට හරියට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට increase fix segment කියලා ටැබ් එක. මෙන්න මේ විදිහට මේක තියෙන්නේ. මේ තියෙන්නේ increase fix segment කියලා. මෙන්න මේක තමයි ඒක. ඒක ඔයාලා ඩබල් ක්ලික් කරගමම මේ වගේ පොඩි ටැබ් එකක් එනවා. ඔයාලට ඒකේ value data කියන එක ඔයාලට 0 තමයි පේන්නේ මෙතන. ඔයාලා මෙතන 0 කියන එක backspace කරලා ඒකට value එක දෙන්න 1 කියලා. මේක බය වෙන්න එපා. මේක කිසි දෙයක් වෙන්නේ නැහැ මේ Windows වලට. මේක 100%ක්ම වැඩ කරනවා. දැන් ඔයාලා මෙතන okay දෙන්න. හරි දැන් අපි ඒක okay දුන්නාට පස්සේ අපි අපේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරගන්න ඕනේ. දැන් මම මේ ටැබ් දෙකම කට් කරනවා. හරි කට් කළම රීස්ටාර්ට් කියන එක ඔබනවා. හරි මම දැන් මේ විදිහට රීස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි යාළුවනේ මේ තියෙන්නේ අපි රීස්ටාර්ට් කරගත්ත කම්පියුටර් එක. දැන් අපි අර විදිහටම ගිහිල්ලා බලමු අපේ graphic memory එක කොච්චර තියෙනවද කොච්චර වැඩි වෙලාද කියලා. ඔයාලා මේ වගේ right click කරලා screen resolution කියන එක තෝරගන්න. ඒ ගියා දැන් අපි advanced setting කියන එක click කරලා බලමු අපිට මොකද්ද දැන් වෙලා graphic memory එකට වෙලා තියෙන්නේ කියලා. ඔව් දැන් අපිට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා 64 තිබ්බ dedicated video memory එක 128 වෙලා තියෙනවා. හරි මෙහෙම තමයි දැන් අපි මේ විදිහට තමයි අපේ වීඩියෝ එක ඉවර වෙන්නේ. එහෙනම් මේ වීඩියෝ එක බලුවට ඔයාලට බොහොම ස්තුතියි. ඔයාලගේ නොදන්න යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. WhatsApp group වල ඔයාලගේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වීඩියෝ එක like කරන්න. මතක ඇතුව ඔයාලා build with me YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට මේ වගේ ඔයාලට මගේ channel එකෙන් ගෙන Arduino සම්බන්ධ වීඩියෝ සහ මේ වගේ simple computer tricks යන කාණ්ඩ වල වීඩියෝ වලට බලන්න පුළුවන් මගේ YouTube channel එකෙන්. එහෙනම් අද වීඩියෝ එක එකතු වුණාට බොහොම ස්තුතියි. තවත් වීඩියෝ එකකින් ළඟදීම හම්බ වෙමු.